හරි අද මේ වීඩියෝ එකේ අපි කතා කරන්නේ IELTS එකේ තියෙන question paper එකක reading section එකක් ගැන. ඉතින් මේකෙදි මේ කතා කරන්නේ Museums of Fine Arts කියන එක. මොකද්ද මේ Museums of Fine Arts කියන්නේ? Museums of Fine Arts කියන්නේ ඉතාමත්ම ප්‍රසිද්ධ ජනප්‍රිය චිත්‍ර නැත්නම් ආර්ට්වර්ක් ප්‍රදර්ශනය කරන කෞතුකාගාර කියන ඒවට. ඉතින් මෙන්න මේ කෞතුකාගාරයි ඒවයි තියෙන දේවල් ගැනයි තමයි අද අපි විස්තරයක් කතා කරන්න යන්නේ. Museums of Fine Art and their public. ඒ කියන්නේ මේ මියුසියම් සහ ඒවයි තියෙන දේවල් ගැන ඒවයි public relationship එක මොකද්ද මිනිස්සුත් එක්ක තියෙන සම්බන්ධතාවය මොකද්ද කියන එක තමයි අපි කතා කරන්නේ. ඉතින් මේ පළවෙනි paragraph එක බලන්න. One of the most famous work of art in the world is Leonardo da Vinci's Mona Lisa. අපි හැමෝම දන්න එකන්නේ Mona Lisa චිත්‍රය තමයි ආර්ට් වර්ක් වල තියෙන ප්‍රධානම famous කියන්නේ ජනප්‍රියම චිත්‍රය. Nearly everyone who goes to see the original will be already familiar with it from reproductions. Nearly everyone කවුරු වුණත් ඔරිජිනල් එක බලන්න ගියපු කෙනෙක් නම් එයා මේ ඩුප්ලිකේට් නැත්නම් රීප්‍රොඩක්ෂන්ස් කියන්නේ ඒකෙන් නැවත හදපු වෙනත් චිත්‍ර කියන එක. රීප්‍රොඩක්ෂන්ස් කියන්නේ ඩුප්ලිකේට් කියන එක. ඉතින් කවුරු හරි ඔරිජිනල් එක බලන්න ගියපු කෙනෙක් ඉන්නවා නම් එයා මෙන්න මේ වෙනස ඒ කට්ටිය මෙන්න මේකේ තියෙන වෙනස දන්නවා. But they accept that fine art is more rewardingly viewed in its original form. ඒ කියන්නේ මොකද්ද? But they ඔවුන් දන්නවා. ඔවුන් එකඟ වෙනවා. ෆයින් ආර්ට් කියන එක නැත්තම් මේ ප්‍රසිද්ධ කලාත්මක ඉතාමත්ම වටින ඔරිජිනල් ආර්ට් වර්ක් බලන එක ඔරිජිනල් ෆෝම් එකෙන් කියන්නේ ඔරිජිනල් එක බලන එක more rewarding කියන්නේ ඒකටට ගොඩක් මේ මාර ෆීලින් එකක් නැත්නම් මාර එක්ස්පීරියන්ස් එකක් විදියට දකිනවා කියන්නේ. However කොහොම වුණත් if Mona Lisa was a famous novel, Mona Lisa famous novel එකක් වුණා නම් few people would bother to go to a museum to read the writer's actual manuscript rather than a printed reproduction. Mona Lisa කියන එක famous novel එකක් වුණා නම් novel එකක් කියන්නේ මේ Mona Lisa කියන එක නවකතාවක් වුණා නම් මේ මිනිස්සු වැඩි හරියක් ඕක බලන්න ඕක කියවන්න මියුසියම් එකට යන්නේ නැතිලු. ඒ කට්ටිය කොපියක් අරගෙන මේ ඩුප්ලිකේට් එකවලු කියවන්නේ. However කොහොම වුණත් මේ if Mona Lisa එක නවකතාවක් වුණා නම් ඒ කට්ටිය මේ මියුසියම් එකට ගිහිල්ලා ඕක කියවන්න යන්නේ නැහැ. කොපියක් අරන් කියවනවා කියන එක කියන්නේ නේ. This might be explained by the fact that the novel has evolved precisely because of technological developments that made it possible to print out huge number of texts where oil paintings have always been produced as unique objects. මේ කියන්නේ නවකතා වගේ දේවල් ටෙක්නොලොජි එකත් එක්ක දියුණු වෙලා ඇවිල්ලා මේ ඒවා ලොකු ටෙක්ස්ට් ලොකු වචන ගොඩක් සහිත දෙයක් print කරලා මේ ගන්න පුළුවන් විදියට හැදිලා තියෙනවා. ඒ වුණාට ඔයිල් පේන්ටිං වගේ ඒවා යුනික් කියන්නේ කොමන් නැති දෙයක් කියන එකනේ. මේ ඔයිල් පේන්ටිං කියන එක යුනික් වැඩක්. එකයි තියෙන්නේ නේ. ඒවා අපිට ඩුප්ලිකේට් කරන විදියක් නැහැ. ඒ කියන්නේ මිනිස්සයා අඳින්නේ කොපියක් ගන්නවා වගේ නෙවෙයිනේ. ඒකේ වෙනස්ම මේකක් තියෙනවානේ. In addition, it could be argued that the practice of interpreting or reading each medium follows a different convention. මේ කියන්නේ මොකක්ද? In addition, ඊට අමතරව අපිට ආගියු කරන්න පුළුවන්ලු that practice of interpreting. මොන හරි දෙයක් තේරුම් ගැනීම නැත්නම් මොන හරි දෙයක් කියවීම. interpreting කියන්නේ පේලියෙන් පේලිය කියවීම වගේ එකක්. or reading. මේ දෙකම එකම අර්ථය දෙන්නේ. reading මොන හරි මාධ්‍යයක් අපි කියවන විදිය නැත්නම් රස විදිය එකිනෙකට වෙනස් විදිහේ ක්‍රමවේද වලින් සමන්විතයි කියන එක තමයි මේ කියන්නේ. follows different conventions. එක එක පුරුදු එක එක විදියට තමයි කියවන්නේ. With novels, නවකතා සමග the reader attends mainly to the meaning of words rather than the way they are printed on the page. With novels, novel එකක් ගත්තොත් නම් ඒකේ තියෙන තේරුම, ඒකේ තියෙන වචන වල තේරුම ගැන තමයි ගොඩක්ම reader involve වෙන්නේ. නැතු ඒක මේ print කරපු විදිය නෙවෙයි. Whereas the reader of a painting, paint එකක් කියවන කෙනෙක් නැත්නම් paint එකක් බලන කෙනෙක් කියවනවා කියලා තමයි මෙතන reader කියලාම තමයි මේ චිත්‍ර නරඹන්නව හඳුන්වලා දෙන්නේ. Whereas the reader of a painting must attend just as closely to the material form of marks and shapes in the picture as to any ideas they may signify.
මේ පේන්ට් එක බලන කෙනත් ගොඩක්ම විමසිලිවන්තව closely just as closely to the material. ඒ කියන්නේ මැටීරියල් එක බලලා ඒවයි තියෙන මාක්ස් කියන්නේ සලකුණු බලලා හැඩතල බලලා මේ ඒවයින් තේරුම් ගන්න යනවා මොනවා හරි අයිඩියා එකක්. ඒ පිටිපස්සේ තියෙන අයිඩියා එක නැත්නම් ඒ ගැඹුර මේකෙන් මොකද්ද කියන්නේ එකෙන් එන අර්ථය තේරුම් ගන්න උත්සාහයක් දරනවා කියන එක තමයි මෙතන කියන්නේ. කියන්න බෑ. ඒව තේරුම් ගන්න. ඒ කියන්නේ පොතක් කියවන කෙනෙක් වගේම චිත්‍රය බලන්නෙක් චිත්‍රය රස විඳින්නෙක් ඒ විදිය ඒ හා සමාන එෆර්ට් එකක් දාලා ඒවා හරියට ඔබ්සර්ව් කරලා තමයි ඒක තේරුම් ගන්න හදන්නේ කියන එක තමයි මේ කියන්නේ. එක එක ආර්ට් වර්ක් එක දේවල් වලට එක විදිහට තමයි ඒවා තේරුම් ගන්නවා කියන්නේ. Yet it has always been possible to make accurate facsimiles. කියන්නේ මොකද්ද? Facsimile. An exact copy, especially of written or printed material. Exact copy එක. ඒ කියන්නේ එක හා සමානව හදපු එක. Facsimile. Very accurate copy එක. ඒ කියන්නේ එකට එක වගේ. හරියටම copy කරලා තියෙන එක වගේ. A grade copy එක. Yet it has always been possible to make very accurate facsimiles of pretty well any fine artwork. ඕනම හොඳ artwork එකක duplicate එකක් හරියටම හදන්න පුළුවන්. The 7 surviving versions of Mona Lisa bears witness to the fact that in 16th century artists seemed perfectly content to assign the reproduction of their creations to their workshop apprentices as regular bread and butter work. මේ කියන්නේ මොකද්ද? 16 වෙනි සියවසේ හිටපු කලා ආටිස්ට්ලා ඉන්නේ කලාකාරයෝ. ඒ කට්ටිය එක දේවල් හදනවනේ. ඒ කියන්නේ ආර්ට් කණම්මනම් හදනවනේ. දැන් මේවා ඩුප්ලිකේට් කරන්න ඕන. කට්ටිය හදපු නිර්මාණය තව කොපීස් හදන්න බාර දෙනවා. to their workshop. එයාලගේ workshop එකේ ඉන්න කට්ටියට. Apprentices කියන්නේ a person who is learning a trade from a skilled employer having agreed to work for a fixed period at low wages. ඒ කියන්නේ නිකන් අර මේ ගුරුවරයාගෙන් ඉගෙන ගන්න කෙනෙක්ගේ apprentice කියලා කියනවා. apprentice කියලා කියන්නේ මේ එයාගේ ගෝලයෝ කියන්නේ. apprentice regular as bread and butter කියන්නේ නිකන් පානුයි බටරුයි වගේ ඒක workshop එකේ නැවතවතාවක් හදන්න පුළුවන්. පානුයි බටරුයි කියන්නේ ඕන කෙනෙකුට ඉතින් ඒක පාවිච්චි කරන විදිය ඒක කපන විදිය ඒවා දන්නවනේ. මම හිතන්නේ ඉස්සර කාලේ පානුයි බටරුයි ගොඩක් හදන්න නැති මිනිස්සු. ඒ වගේ පාන් බටර් හදනවා වගේ ලේසි වැඩක් කියලා ඒ විදියටම ඒ quality එක හදන්න එකම විදියට හදන්න පුළුවන් කියන එක තමයි කියන්නේ. And today the task of reproducing pictures is incomparably more simple. අද වෙද්දි මේක නම් නේ හරිම simple දෙයක්. ඒ වගේම හරිම reliable. ඒ කියන්නේ reliable කියන්නේ ඒක මත යැපෙන්න පුළුවන්. reliable කියන්නේ මේ කැඩෙන්නේ ඒක ගැන අපිට විශ්වාස කරලා වැඩක් කරන්න පුළුවන්. He is a very reliable person. ඔහු හරිම reliable person. reliable කියන්නේ නා විශ්වාසනීය පුද්ගලෙක් වගේ. ඒ කියන්නේ ඒ වගේ කියන්නේ දැන් තියෙන තාක්ෂණෙත් එක්ක අද නම් මේ පින්තූරයක් රීප්‍රොඩියුස් කරනවා නැත්නම් ඩුප්ලිකේට් එකක් හදනවා කියන එක හරිම සිම්පල් වැඩක්. ඒ ගොඩක්ම ටෙක්නික්ස් තියෙනවා කියලා. with reprographic techniques කියලා જાතියක් තියෙනවලු. ඒ කියන්නේ ආර්ට් ඩුප්ලිකේට් කරන්න තියෙනවා. that allow production of high quality prints made exactly to the original scale. original එකේ දිග පළලට හරියටම මේ qualityයටම print කරන්න පුළුවන් techniques තියෙනවා. ඒ techniques වලට කියනවා reprographic techniques කියලා. with faithful color values and even with duplication of surface relief of painting. මතු පිට colors ඒ හැමදේම faithful color values කියන්නේ නිකන් original විදිය කියලා කියන්නේ මෙතන තේරුම. true color values හරියටම color values ටික තියෙනවා. surface relief කියන්නේ මතු පිට surface කියන එක නම් මතු පිටනේ. surface relief කියන්නේ surface relief is a term used for differences in height from place to place on the land surface. ඒ කියන්නේ නිකන් භූමියක උස වගේ. ඒ කියන්නේ අර චිත්‍රයේ ඝනකම පේන්ට් එකේ ඝනකම අර වෙනස් වෙන විදිය පින්සල් පාරවල් ඒව වෙනස් වෙන විදිය වුණත් හරියටම ගන්න පුළුවන්. මතු පිට තියෙන
3D ගතිය වගේ එක තමයි මේ සර්ෆස් රිලීෆ් කියලා කියන්නේ. මතු පිට ස්වභාවය, ඝනකම, තුනී බව වෙනස් වෙච්ච හැටි උනත් හරියටම ගන්න පුළුවන්ලු මේ reprographic techniques හින්දා. But despite එහෙම වුණත් an implicit recognition ඍජු හඳුන්වා දීම නැත්නම් ඍජු වෙන් කිරීම recognition that spread of good reproductions can be culturally valuable. But despite කියන්නේ එහෙම නමුත් an implicit recognition duplicate එකකට cultural value එකක් තියෙනවා. cultural value එකක් තියෙනවා. Museums continue to promote the special status of original work. එයාලා මියුසියම් එකක් විදිහට ගත්තට පස්සේ උන් ඉතින් ප්‍රොමෝට් කරන්නේ මේක මේ හරි ඔරිජිනල් වර්ක් පීස් එකක් තමයි කියලා. කියන්නේ මේක තමයි ඔරිජිනල් එක වගේ තමයි ඒ කට්ටිය මේ මිනිසුන්ට නම් කියන්නේ. ඔරිජිනල් එක නෙමෙයි ඩුප්ලිකේට් එකක් වුණාට එයාලා කියද්දි කියන්නේ මේක තමයි චිත්‍රය කියලා. Unfortunately, this seems to place severe limitation on the kind of experience offered to the visitors. නමුත් මේකෙන් වෙන්නේ අර visitors ලට ලබා ගන්න පුළුවන් experience එක limit වෙනවා. ඒක ගොඩක් limit වෙනවා කියලා කියන්නේ. මේක නිකන් ඔරිජිනල් එක විදිහට ඇඩ්වර්ටයිස් කරන එකේ. ඒ කියන්නේ visitors ලට ඔරිජිනල් එක නෙවෙයිනේ හම්බ වෙන්නේ. ඒ වුණාට ඉතින් මේකෙන් අර එක්ස්පීරියන්ස් එකට බලපෑමක් වෙනවා කියලා කියන්නේ. කොච්චර මේ හොඳ ඩුප්ලිකේට් එකක් වුණත් කොච්චර මේකට වැලියු එකක් ඇඩ්ඩලා තිබ්බත් මේක හොඳ විදියට රිප්‍රොඩියුස් කරලා තිබ්බට මේක ඇත්ත මේක නෙවෙයි හින්දා වෙන්න ඇති. ඒ කියන්නේ ඒක බලන්න එන විසිටර්ස් ලගේ එක්ස්පීරියන්ස් එකට නම් ඩැමේජ් එකක් තියෙනවා කියලා තමයි කියන්නේ. මේක කියවන්න බලන්න. yet මේ මෙතන මේ bear witness කියලා කියන්නේ සාක්ෂි දරනවා කියන එක. bear witness. One limitation is related to the way the museum presents its exhibits. එක limitation එකක් තමයිලු මේ museum එකේ තියෙන කෞතුක භාණ්ඩ. exhibits කියන්නේ museum එකේ තියෙන භාණ්ඩ. ඒක පෙන්වන විදිහේ limitation එක relate වෙනාලු ඒක present කරන විදියට. කොහොමද ඒක මිනිසුන්ට එලි දක්වන විදියත් එක්ක එක limitation එකක් සම්බන්ධ වෙලා තියෙනවා කියලා කියන්නේ. As repositories of unique historical objects, art museums are often called treasure houses. මේ කියන්නේ as repositories of unique historical objects. කෞතුක භාණ්ඩ පුරාවිද්‍යාත්මක වටිනාකමකින් යුක්ත කෞතුක භාණ්ඩ එකතු කිරීමේ තැනක්. repository එකක් කියන්නේ collection එකක් කියන එක. GitHub repository එකක් කියන්නේ collection එකක්. ඒ කියන්නේ මොන හරි දෙයක් ගබඩා කරලා තියෙන ස්ථානයන්නේ. unique historical objects තාමත්ම unique කියන්නේ මොකක්ද ආපහු unique කියන්නේ ආවේනික less common මේ historical objects තියෙන තැනක් විදියට art museums are often called treasure houses. මේවට කියනවා treasure houses කියලා. treasure නිදන් ගෙවල් කියලා. නිදන් ගෙවල් treasure house නිදන් මාලිගා වගේ කතාවක් කියන්නේ. මේවයි පුරාවිද්‍යාත්මක වටිනාකමකින් යුක්ත objects ගොඩක් තියෙන හින්දා. We are reminded of this even before we view a collection of the presence of security guards, attendants, ropes and display cases to keep us away from exhibits. We are reminded of this. මේක ගැන අපිට මතක් කරලා දෙනවා. Even before we view a collection by the presence of security. ඒ කියන්නේ දැන් මේක මේ මියුසියම් එකට ගිහිල්ලා මේ බඩු බලන්නත් කලින් අපිට මේක මේ මාර වටින තැනක් විදියට අපිට පෙන්නනවා. මේක ප්‍රසන්ට් කරලා තියෙන විදිය මේ කියන්නේ. සිකියුරිටි ගාඩ්ලා ඉන්නවා, ඇටෙන්ඩන්ස්ලා ඉන්නවා, ලණු ඇදලා තියෙනවා, ඩිස්ප්ලේ කේසස් එක එක විදියේ අර නිකන් කුටි ඇතුලේ දාලා තියෙන වීදුරු කුටි වෙන්න පුළුවන්. යකඩ මොන හරි පැටවල් ගහලා තියෙන්න පුළුවන්. මේ විදියට මේ එක්සිබිට්ස් තියෙනකොට මේක මේ ප්‍රසන්ටේෂන් එකනේ කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේක මේ මිනිහට පෙන්නපු විදිය හින්දා මේක මේ එක විදියකට ලිමිට් කරනවලු මේ අර ලිමිටේෂන් එකක් විදියට තමයි මේක ලියන කෙනා දකින්නේ. කියන්නේ මේක එක්ස්පීරියන්ස් එක. We are reminded of even this before we view a collection. මේ මොන හරි මේකේ තියෙන දේවල් බලන්නත් කලින් තමයි අපිට මේ ප්‍රසන්ටේෂන් එකෙන් මේ එක්ස්පීරියන්ස් එක හින්ද වෙනවා කියලා කියන්නේ. හින්ද වෙනවා කියන්නේ ලිමිට්. In many cases, the architectural style of the building further reinforce the notion. In addition, a major collection that of London's හරිද දැන් මේ මුලින්ම මෙයා කිව්වනේ මේ ප්‍රසන්ට් කරන විදියෙන් අපේ එක්ස්පීරියන්ස් එකට ඩැමේජ් එකක් වෙනවා කියලා. මේ කියන්නේ ඔරිජිනල් විදියට මේක මේ ප්‍රසන්ට් කරනවා. නමුත් මේක
ඇත්තම වර්ක් එක නෙවෙයි. නමුත් මේකට මේ හැදිලා තියෙන කල්චරල් වැලියු එකත් එක්ක විසිටර්ස්ලට මේක මේ ඔරිජිනල් එක විදිහට ප්‍රසන්ට් කරනවා. මෙන්න මේ වැලියු එක හදන විදිහට කියන්නේ one limitation is related to way museum presence is exhibits. museum එක මේ exhibits ඒකේ visitorsලට පෙනෙන විදියෙන් එක limitation එකක් ඇති වෙනවා කියලා කියන්නේ. මේ limitation එක ඇති වෙන්නේ visitorගේ experience එක. experience එක අඩාල වෙනවා නැත්නම් අඩු වෙනවා කියන එකනේ කියන්නේ. හරිද? සිකියුරිටි ගාඩ්ස්ලා ඉන්නවා, ඇටෙන්ඩන්ස්ලා ඉන්නවා, වටේ ප්‍රොප්ස් කියන්නේ ලණු ඇදලා තියෙනවා, ඩිස්ප්ලේ කේසස් තියලා තියෙනවා. එක එක විදිහේ in many cases බොහොමයක් situations වල the architectural style of the building further reinforce that notion. මේ buildings හදලා තියෙන විදිය මේවයි architectural කියන්නේ මොකක්ද? ගෘහ නිර්මාණය කරලා තියෙන විදිය further reinforce කියන්නේ තවත් ශක්තිමත් කරනවලු that notion කියන්නේ මොකක්ද? notion කියන්නේ concept or belief of something. ඒ කියන්නේ මොකක් හරි දෙයක් ගැන අපි විශ්වාස කරන විදිය. ඒක විශ්වාසයක්. belief of something. මොන හරි දෙයක් ගැන තියෙන විශ්වාසය කියන්නේ. ආකිටෙක්ට් බිල්ඩින් එකේ තියෙන මොකද්ද ආකිටෙක්චරල් ස්ටයිල් එක කියන්නේ? හදපු විදියනේ. ආකිටෙක්චරල් ස්ටයිල් එක කියන්නේ හදපු විදිය. බිල්ඩින් එක හදපු විදිය තව දුරට ශක්තිමත් කරනවලු අර ඒ බිලීෆ් එක. මොකද්ද බිලීෆ් එක? මේක මේ මාර වටින දෙයක්. මෙතන තියෙන්නේ මාර වටින දේවල් මේවා. මේක ඇත්ත එක තමයි. මේ කලෙක්ෂන් එක මාර වටිනවා. ඒ වගේ එකක් අර ඒ වගේ නිකන් අර මනසේ පොඩි බොක්ස් එකකට හිර කරනවා මේ ප්‍රසන්ට් කරන විදියයි මේ බිල්ඩින්ස් හදලා තියෙන විදියයි එක්ක. in addition තවත් කියනවා නම් a major collection like that of London's මේ ලොකු collection එකක් තියෙනවලු ලන්ඩන් වල National Gallery එකේ. හරිද? ලන්ඩන් වල National Gallery කියලා තවත් museum එකක්. is housed in numerous rooms. මේ National Gallery එකේ තියෙන දේවල් is housed in numerous rooms. මේක මේ කුටි ගොඩක් නැත්නම් කාමර ගොඩකට වෙන් කරලාලු තියෙන්නේ. is housed each with dozens of work. dozen එකක් කියන්නේ දුසිමක් කියන්නේ කීයද? 12නේ. 12ක් 24ක් each with dozens of work. 12 ගුණාකාර වලින් කියන්නේ 12ට වැඩි ප්‍රමාණයක් හදපු exhibits තියෙනවා කියලා තමයි මේ කියන්නේ. any of which මොකක් තේරුවත් is likely to be worth. මේ මොකක් ගත්තත් it's likely to be worth. මේ මොකක් ගත්තත් ඒවා වටිනා කියන දේවල් than all the average visitors possesses. ඒ කියන්නේ සාමාන්‍ය මේක බලන්න එන විසිටර් කෙනෙක්ගේ සම්පූර්ණ ධනෙ නැත්තම් මොනවා හරි උට තියෙන ඔක්කොම දේවල් ගැන ගත්තත් ඒවටත් වැඩිය මේවා වටිනා විදියට තමයි මේකේ මේ ප්‍රසන්ට් කරලා තියෙන්නේ. මේ ප්‍රසන්ට් කරන විදිය. in a society that judge. මෙන්න මේ විදියට මනින සමාජයක කරනවා කියලා කියන්නේ මනින. the personal status. මිනිහාගේ තත්ත්වය මනින සමාජයක of the individual so much by the material worth. මේ සමාජයේ මිනිසුන්ගේ තත්ත්වය මනින්නේ එයාලට තියෙන භෞතික දේවල් වලින්. by the material worth. It is therefore difficult not to be impressed by one's own relative worthlessness in such an environment. ඒ කියන්නේ මොකක්ද? මේ විදියට මැනෙන සමාජයක to be impressed. It is difficult. ඒක හරිම අමාරුයිලු. not to be impressed. ඒක ගැන පුදුම වෙන්නේ නැතුව ඉන්න. not to be impressed. මොකක් ගැනද? by the one's own relative worthlessness. ඒ කියන්නේ එතෙන්ට ගියාම අපි නිකම වගේ තමයි පේන්නේ. මොකද එතන තියෙන දේවල් ඔක්කොම මේ වටිනවා. සමාජයේ හැමදේම මැනෙන්නේ භෞතික සම්පත් වලින් මැනෙන සමාජයක ඒ වගේ තැනකට ගියාම අපේ තියෙන වටිනාකම නැත්නම් අපිට තියෙන මොකක් හරි personal status එක නිකන් බිඳුවට වැටෙනවා වගේ එකක් තමයි මෙතන මේ කියන්නේ. Furthermore, තවදුරටත් consideration of the value of the original work in its treasure house setting impresses upon the viewer that since these works were originally produced, they have been assigned a huge monetary value by some person or institution more powerful than themselves. Original work piece එකේ තියෙන value එක ගැන හිතනකොට මෙන්න මේ treasure house කියන්නේ මේ museum එකේනේ දැන් මේ ගබඩා වෙලා තියෙන්නේ. museum එකේ ගබඩා කරාම ඒකෙනුත් යම්කිසි setting එකක් හදනවානේ.
මේ වීවර්ස්ලට නැත්තම් ඒ කෞතුකාගාරයට එන විසිටර්ස්ලගේ සරවුන්ඩින් එක බැක්ග්‍රවුන්ඩ් එක හදනවා. මෙන්න මේවා ගැන බලන්දී මේ ඔරිජිනල් වර්ක් එකක් ගැනනේ මේ කතා කරන්නේ. කියන්නේ ඔරිජිනලි හදපු ආර්ට් වර්ක් ගැන තමයි මේ කියන්නේ. ඒක නිසා ඒකට ට්‍රෙෂර් හවුස් එකෙන් නැත්තම් මියුසියම් එකෙනුත් වැලියු එකක් ඇඩ් කරලා තියෙනවා. They have been assigned a huge monetary value. මේකට ගොඩාක් ලොකු වටිනාකමක් දීලා තියෙනවා කියලා කියන්නේ. monetary මුදල් මේ වටිනාකමකුත් දීලා තියෙනවා. හරිද? some person කවුරු හරි පුද්ගලයෙක් විසින් හරි ආයතනයක් විසින් මේකට ලොකු වටිනාකමක් දීලා තිනවා more powerful than themselves. ඒ කට්ටියන්ටත් වැඩිය ලොකු වටිනාකමක් දීලා තිනවා. ඒ කියන්නේ ආයතනයටත් වැඩිය ලොකු වටිනාකමක් දීලා තිනවා. ඔය කියන්නේ ඕනවට වැඩිය ලොකුවට මේකට වටිනාකමක් දීලා තිනවා කියන එක තමයි කියන්නේ. evidently සාක්ෂි සහිතව evidently ඊටාත්ම ලේසියෙන් දැනගන්න පුළුවන් නැත්තම් නිකම්ම තේරෙනවා කියන එක. common කියන්නේ evidently. ඒ කියන්නේ ඒක obvious කියලා කියන්නේ සාමාන්‍ය දෙයක්. The viewer thinks about the work is going to alter that value. මේ මොනවා කරත් ඒකට තියෙන value එක වෙනස් වෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ඔයා මොන විදියට බැලුවත් ඔයා මොන දෙයක් හිතුවත් ඒ යගේ වෙනස් වෙන්නේ නැහැ කියලා කියන්නේ. ඒක නිශ්චිතව තීරණය කළ අවසානයි. අපිට මොන විදිහේ දෙයක් හිතුවත් කිව්වත් ඒ කියන්නේ හිතින් කියාගත්තත් එහෙම ඒකේ අගය අඩු වෙන්නේවත් වැඩි වෙන්නේවත් නැහැ. ඒකට අගයක් දීලා තියෙනවා. So today's viewers is deterred from trying to extend that spontaneous, immediate, self-reliant kind of reading which would originally have met the work. ඒක ටිකක් අමාරු කැලලන්නේ. So today's viewer අද කාලේ ඉන්න නිරීක්ෂකයෝ is deterred from trying. දැන් අද කාලේ ඉන්න නිරීක්ෂකයෝන්ගේ උත්සාහයත් මැඩපවත්තලා තියෙනවා කියන එක තමයි කියන්නේ. Deterred from trying. Extend that spontaneous මේ try කරන එක අර spontaneous කියන්නේ ක්ෂණිකව try කරන එක කියන එක තමයි. spontaneous කියන්නේ ක්ෂණික. බැරි තරමට හිර කළා කියලා කියන්නේ. immediate spontaneous immediate self reliant kind of reading. self reliant තමන්ගේ මතවාදයට අනුකූල වෙන කියවීමක් කිය. කියන්නේ ඔයාට යුනික් වෙච්ච කියවීමක් කරන්නවත් ඉඩක් තියලා නැහැ කියලා කියන්නේ. ඒ කියන්නේ මෙතන මේ හදලා තියෙන environment එකයි value එකයි මේකට මේ පුම්බලා තියෙන විදියට මේ ආයි ඉඩක් නැහැ ඔයාට ඔයාගේ සිතුවිල්ලක් එක්ක මේක කියවන්න. මේ කියවනවා කියන්නේ මේ ආර්ට් වර්ක් එක බලන එක. reading which would originally have made the work. මේ fine art museums හොඳ චිත්‍ර නැත්තම් ප්‍රසිද්ධ චිත්‍ර කලා නිර්මාණ තියෙන කෞතුකාගාර. ඒවයි මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. මේ කියවන්න බලන්න. deterred from trying කියන්නේ prevented from trying කියන එකනේ. spontaneous ක්ෂණික, immediate ක්ෂණික, self reliant කියන්නේ independent. ඒ කියන්නේ තනිවම මේ මොකක් හරි ආර්ට් වර්ක් එකක් ගැන හිතන එක වළක්වලා තියෙනවා. The visitor may then be struck by the strangeness of seeing such diverse paintings, drawings and sculptures brought together in an environment for which they were not originally created. Visitor නිකන් කනේ පාරක් ගැහුවා වගේ. Visitor may then be struck. එයාට නිකන් බලපෑමක් shock. නිකන් ඊයේ දෙයක් අඩන් වැටුණා වගේ strangeness මේ මෙතන තියෙන මේ গুপ্ত ස්වභාවයේ හින්දා විසිටර්ට බලපෑමක් ඇති වෙනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. Of seeing such diverse paintings. මේ වගේ විවිධ පරාසයන් වලින් යුක්ත කලා නිර්මාණ දැකලා යාට මේවයි තියෙන මේ ස්ට්‍රේන්ජ්නස් නිකන් গুপ্ত භාවයෙන් ෂොක් වෙලා වගේ කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මෙතන මේ තියෙන වටපිටාවත් එක්ක තමයි මේක වෙන්නේ. කලා නිර්මාණ. drawing sculptures කියන්නේ ඒව තමයි නිර්මාණ. drawing කියන්නේ ඇඳපුවා, sculptures කියන්නේ මේ පිළිමා නමනන්නේ මූර්ති. brought together in an environment for which they were not originally created. ඇයි මෙහෙම වෙන්නේ කියන එක තමයි අන්තිමට කියලා තියෙන්නේ. නැතුව මේ නිර්මාණවල ප්‍රශ්නයක් හින්දා මේක වෙනවා කියන එක නෙමෙයි. මෙතන මේ හදන environment එක මේ ආර්ට් වර්ක් වලට මැච් වෙන්නේ නැහැ කියලා කියන්නේ. මේ કૃතිම environment එක. ඒක එහෙම environment එකක තියන්න නිර්මාණය කරපු කලා නිර්මාණ නෙවෙයි.
මේ රෙඩ් කාපට් දාලා මේ වගේ මේ වීදුරු කුටි වල දාලා එහෙම ඒවයි තියන්න හදපු නිර්මාණ නෙවෙයි මේ ආරක්ෂකයෝ දාලා ඒක නිකන් නෝමල් සෙටින් එකක එහෙම තියන්නනේ ඒ කාලේ ඉතින් ගොඩක් මේ වගේ ආර්ට් වර්ක් හදලා තියෙන්නේ. ඒ අර කට්ටිය මෙහෙම කෘතිම මේ තැනක් හදාගත්තට දැන් this displacement effect කියලා මෙන්න මේ වෙනස් වෙන displace කියන්නේ එක දෙයකින් තව දෙයකට මාරු වෙන ක්‍රියාවලිය වගේ එක තමයි displacement කියන්නේ. This displacement effect is further heightened තවත් වැඩි කරනවා. further heightened කියන්නේ height කියන එකෙන් එන්නේ heightened කියනකොට මෙතන මේ අදහස තමයි මෙන්න මේ තියෙන මේ වෙනස displacement කියන එක කියන්නේ මෙතෙන්දි කියන්නේ මේ වෙනස තවත් වැඩි කරනවා. heightened කියන්නේ උස වැඩි කරනවා නෙවෙයි මෙතන මේ තියෙන වෙනස වැඩි කරනවා කියලා. by the sheer volume of exhibits. sheer volume තියෙන volume එක sheer volume කියන්නේ ගොඩක් තියනවා කියන අදහස තමයි මෙතන මේ කියන්නේ. sheer volume කියන්නේ large quantity එකක් කියන්නේ. ගොඩක් තියනවා කියන්නේ. දැන් මේක මේ setting එකත් එකක් අනිත් එක තමයි quantity එකත් තව දෙයක්. මේ වගේ artwork ගොඩක් තියෙනවා. in the case of major collection there are probably more works on display than we could realistically view in weeks or even months. මේ කට්ටිය මේ කියන්නේ මේක ලොකු collection එකක් නම් මේක major collection එකක් නම් මේ ආයතනය ඇතුලේ තියෙන්නේ මේ කෞතුකාගාරය ඇතුලේ තියෙන්නේ කියන්නේ මේක හරියට බලනවා නම් සති ගාණක් හරි මාස ගාණක් වුණත් යන්න පුළුවන් කියලා කියන්නේ. ඒ තරම් බලන්න දේවල් තියෙනවා කියලා කියන්නේ. ඒ තරමට මේ මෙතන මේ paint work මේ ඒවා වැඩි කියලා කියන්නේ. කියවන්න බලන්න මේක. This in particularly distressing. මේක මේ විදියට ගත්තට පස්සේ මේක මහා stress එකක් නැත්තම් මේක මහා හරිම පීඩාකාරී. Distressing because time seems to be a vital factor in appreciation of all art forms. මේ කලාවක් නැත්තම් කලා නිර්මාණයක් අගය කිරීම සඳහා කාලය කියන එක ඊ타ත්ම තීරණාත්මක නැත්නම් හරිම වැදගත් vital මේ ෆැක්ටර් එකක්ලු සාධකයක් වෙනවා කියලා කියන්නේ. ඉතින් මේක ස්ට්‍රෙස් එකක් වෙන්නේ මෙතන මේ බලන්න තියෙන දේවල් වැඩි හින්දා. ඉතින් අපිට ආර්ට් වර්ක් එකක් ඇප්‍රීෂিয়েට් කරන්න නැත්නම් ඒක අගය කරන්න කාලයක් ගත වෙනවා. ඒක හරිම වැදගත් ෆැක්ටර් එකක්. ඒ කාලය මෙතෙන්දී අපිට දී ගන්න බෑ. මොකද අපි පොඩි වෙලාවකටනේ මේ වගේ තැනකට ඇවිල්ලා තියෙන්නේ. ගොඩාක් ආර්ට් වර්ක් මේජර් කලෙක්ෂන් එකක් වුණොත් මෙතන. A fundamental difference between paintings and other art forms is that there is no prescribed time over which a painting is viewed. Fundamental difference. Fundamental කියන්නේ ඉතාමත්ම මූලිකනේ. මූලික වෙනසක් කියනවා නම් මේ චිත්‍රවලයි අනිත්කුත් කලාත්මක නිර්මාණවලයි මේවට නැතිලු මොනවටද නැත්තේ? මේ ආර්ට් වර්ක් වලටනේ, පේන්ටිං වලට. ඒ කියන්නේ චිත්‍රවලට නැතිලු මේවා බලන්න ඕන කාල සීමාවක් නැහැ. කාල සීමාවක් නැහැ. ඒක තමන්ගේ මත තමයි ඒක තීරණය වෙන්නේ කොච්චර වෙලාවක් බලනවද කියලා. බලද්දි තමයි ඒකේ තියෙන මොකක් හරි තියෙන අයිඩියා එක අපිට මේ වෙන්නේ. කියන්නේ අනිකුත් කලා නිර්මාණ එක චිත්‍ර සසඳද්දි චිත්‍රවලට එහෙම බලන්න નિયમિત කරපු වෙලාවක් නෑ කියලා කියන්නේ. by contrast difference by the difference කියන එක කියන්නේ වෙනස ගැන තමයි කතා කරන්නේ. by contrast the audience encounters an opera or a play over a specific time. මේක මේ ඔපෙරා එකක් නැත්නම් මොකක් හරි ස්ටේජ් ප්ලේ එකකට කම්පෙයාර් කරොත් ඒවයි කාලේ තීරණය කළ අවසාන කොන්සර්ට් එකක් නම් ඒකේ කාලේ තීරණය කළ අවසාන. නමුත් මේ ආර්ට් වර්ක් එකකට එහෙම නැහැ. which is the duration of the performance. සාමාන්‍ය ප්ලේ එකක් නම් මොකක් හරි ස්ටේජ් ඩ්‍රාමා එකක් නම් ඒවයි කාල සීමාව මේ තීරණය වෙලා අවසానයි. similarly ඒ වගේම novels and poems are read in prescribed temporal sequence. ඒ කියන්නේ මේ novel එකක් නවකතාවක් නැත්නම් poem එකක් කවියක් වගේ එකක් කියවනවා නම් ඒවටත් අර තීරණය වෙච්ච ටෙම්පරල් සීක්වන්ස් එකක් තියෙනවා කියලා තමයි කියන්නේ. කියන්නේ ඒක කියවන රටාවක් වගේ එකක් තියෙන. සීක්වන්ස් කියන්නේ රටාවක්. ටෙම්පරල් සීක්වන්ස් කියන්නේ කාලය මත යැපෙන රටාවක්. ටෙම්පරල් සීක්වන්ස් මේ නවල් එකක් ගත්තත් කවියක් ගත්තත් ඒ දෙකම මේ කාලය මත කියවෙන අපි කියවන්න ඕන නැත්තම් කියවෙන රටාවක් තියෙනවා කියලා කියන්නේ.
ඔපෙරා එකක් නැත්නම් ස්ටේජ් ප්ලේ එකක් ගත්තත් ඒවයිත් කාලයක් තියෙනවා. Whereas a picture has no clear place at which to start weaving. මේ පින්තූරයක් ගත්තට පස්සේ ඒකේ බලන තැන පටන් ගන්න තැනක් එහෙම එකක් නැහැ කියලා කියන්නේ. Or at which to finish. ඒ වගේම අවසාන වෙන තැනකුත් නැහැ. අපි නිකන් බලමු. Thus, artworks themselves encourage us to view them superficially without appreciating the richness of detail and labor that is involved. ආර්ට්වර්ක් එක ගත්තට පස්සේ ආර්ට්වර්ක් එක බලන්න. මොකක්ද පළවෙනි එක? richness of details. ඒක කොච්චර ඩීටේල්ද කියන එක අදාළත්වයක් නැහැ. ඒ වගේම ඒක කොච්චර කාලයක් ශ්‍රමයක් වැය කරාද කියන එක ගැනත් අදහසක් නැතුව වින්දනයක් ලැබීමට තමයි අපිව එන්කරේජ් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මොනාලිසා චිත්‍රේ බැලුවද්දී ඒකෙදි අපිට කල්පනා වෙන විදියට නෙවෙයිලු හදලා තියෙන්නේ. ඒක කොච්චර ඩීටේල් එකක් දැම්මද, ඒකට කොච්චර ශ්‍රමයක් ගියාද ඒක අඳින්න. ඒක අදාළත්වයක් නැතුව රසවින්දනය තමයි දිරිගන්නන්නේ කියලා කියන්නේ ආර්ට්වර්ක් එක. චිත්‍රයක් අඳිනවා නම් ඒ චිත්‍රේ ඔයා දාපු කාලය ගැනවත් ඔයා දාපු ශ්‍රමය ගැනවත් නෙවෙයි, ඒකේ වෙනම කලාත්මක මේ පැත්තක් තමයි වින්දනයේට තියෙන්නේ කියන එක කියන්නේ. ඒක නැතුව මහන්සි වෙච්ච ප්‍රමාණය නෙවෙයි කියලා කියන්නේ. අපි දැන් ටීවී ඇඩ් එකක් ගත්තත් එහෙමනේ. ටීවී ඇඩ් එකක් ගත්තාම කෙටි, සුපර්ෆිෂලි නිකන් උඩින් බලන එක වගේ කියන්නේ. ඒ කියන්නේ සුපර්ෆිෂලි කියන්නේ උඩින්. Whereas a picture has no clear place to start weaving or at which to finish. Artworks themselves encourage us to view them superficially. උඩින් බලන්න කියලා තමයි අපිව මේ දිරිගන්නන්නේ. Without appreciating the richness. නිකන් උඩින් බලන්න කියන එක තමයි encourage කරන්නේ. එතකොට අපිට මොකක් හරි රසවින්දනයක් ගොඩක් වෙලාවට දැනෙයි කියලා තමයි ඒ කියන්නේ එහෙම encourage කරනවා. Consequently එම හේතුවෙන් වගේ ඒක කරොත් තවත් එකක් වෙයි කියන එක. ඒ process එක logical sequence එක කියන එක තමයි මේ consequently කියන එකේ අදහස. Consequently, the dominant critical approach becomes that of the art historian, a specialized academic approach devoted to discovering the meaning of art within the cultural contents of its time. Dominant critical approach. ප්‍රධාන වැදගත් ක්‍රියාවලිය. හරිද? ඒක මොකක්ද කියලා බලමු. The art historian. අතීතයේ හිටපු චිත්‍ර කලා ශිල්පීන් කරපු ක්‍රියාවලිය තමයි approach එක කියලා කියන්නේ. ඒ මොකටද approach එක කරන්නේ? මේ ඩීටේල් ස්ටඩි කරන්නනේ. අපි මේ කතා කර හිටියේ මේ කොහොමද ඇප්‍රීෂিয়েට් කරන්නේ, නැත්නම් කොහොමද මේක රස විඳින්නේ, කොහොමද මේ ආර්ට් වර්ක් එක ඇනලයිස් කරන්නේ කියන එක කරන විදිය ගැන තමයි මේ විස්තර කරගෙන යන්නේ. ඒ විස්තර කරන එකේදී කියනවා අතීතයේ කරපු සීක්වන්සස් නැත්නම් අතීතයේ කරපු ක්‍රියාවලිය තමයි මූලික වෙන්නේ කියලා. ඒක නිසා හරිද? A specialized academic approach devoted to discovering the meaning of art within the cultural context of its time. ඒ කියන්නේ මේක specialized academic approach එකවලු. මේක academic approach එක. ඒ කියන්නේ අධ්‍යාපනික ක්‍රමවේදයක්ලු. මෙන්න මේ ආර්ට් වර්ක් වල තේරුම දැනගන්න. Discovering the meaning of artwork within the cultural context of its time. ඒ කාලේ තිබිච්ච සංස්කෘතියත් හා කාලය එක්ක එම කලා නිර්මාණය තේරුම් ගැනීමට නැත්නම් ඒකේ තියෙන තේරුම දැන ගැනීමට අපි දැනගන්න ඕනලු මේ පරණ කාලේ චිත්‍ර ශිල්පීන් යොදාගත් ක්‍රමවේද කියන එක තමයි සරලව මේකේ මේ අදහස් වෙන්නේ. This is in perfect harmony with the museum's function, since the approach is dedicated to seeking out and conserving authentic original readings of the exhibits. මේ කියන ක්‍රියාවලිය කෞතුකාගාරයේ තියෙන ක්‍රියාවලියට ගොඩක්ම සමානයි. In harmony කියන්නේ එක වගේ. In harmony with the nature. පරිසරයට හිතකාමීව. In harmony with the nature කියන සබදාමට එකඟව. harmony කියන්නේ එකට සන්තෝෂෙන් සාමදානයෙන් වගේ. මේක මේ මියුසියම් එකේ තියෙන ක්‍රියාවලියයි මේ ආර්ට් ඇප්‍රීෂিয়েට් කරන්න අතීතයේදී පාවිච්චි කරපු විදියයි දෙකම එක හා සමානව යනවා වගේ එකක් තමයි කියන්නේ. Since the approach is dedicated to seeking out, මේ approach එකේදී මේ ක්‍රියාවලියේදී බලන්නේ
කොහොමද conserving authentic and original readings of the exhibits. මේ චිත්‍රයේ ඔරිජිනල්ම තේරුම නැත්තම් ඔරිජිනල්ම පණිවිඩය කියවගන්න විදියට තමයි මේ ක්‍රියාවලි දෙකම හදලා තියෙන්නේ. අතීතයේ චිත්‍ර ශිල්පීන් පාවිච්චි කරපු මෙතඩ් එකයි දැනට මියුසියම් එකේ තියෙන මෙතඩ් එකත් දෙකම එක හා සමානව මේ ඔරිජිනල් තේරුම අපිට ලබා දෙන්න කටයුතු කරනවා කියන එක වගේ එකක් තමයි මේකේ තේරුම. Again, this seems to put paid to that spontaneous participatory criticism which can be found in abundance in criticism of classic works of literature but absent from most art history. මේක කියන්නේ මෙන්න මෙහෙම එකක්. දැන් මේ ආර්ට් වර්ක් තියෙනවනේ. හරිද? දැන් මෙතන මේ ආර්ට් වර්ක් ඇනලයිස් කරන්න අප්‍රෝච් තියෙනවනේ එක එක විදි. ඒකේ තියනවලු අතීතයේ චිත්‍ර ශිල්පීන් භාවිතා කරපු විද්‍යාවක්. ඒක තමයි මේ කියන්නේ. මේ අප්‍රෝච් එක ආර්ට් හිස්ටෝරියන්ස් අප්‍රෝච් එක. හරිද? ඒක තමයි ඩොමිනන්ට් ක්‍රිටිකල් එක තමයි වැදගත්. ඒ වගේම මේ ප්‍රධාන අප්‍රෝච් එක වෙන්නේ. හරිද? ඊට පස්සේ දැන් ඒකෙන් තමයි මේ ආර්ට් වර්ක් එකක තියෙන මීනින් එක අපි තේරුම් ගන්න. නමුත් දැන් වෙලා තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ මෙතඩ් එකට අපි ගියාම මේ අතීතයේ සිට මේ පවත්වාගෙන එන මේ මෙතඩ් එකට අපි ගියාට පස්සේ මෙන්න මෙහෙම දෙයක් කියනවලු. ක්‍රිටිසිසම් කියන්නේ මොනවා හරි දෙයකට විරුද්ධව ඒකට කියනවා කියන එකනේ. ක්‍රිටිසයිස් කරනවා කියන්නේ ඒකේ තියෙන අඩුපාඩු කියන එක. දැන් සාමාන්‍යයෙන් මේක මේ කියන්නේ ක්ලාසික් වර්ක් එකක් ගත්තොත් ලිටරචර් එකක් හරි මොනවා හරි නවකතාවක් හරි කවියක් හරි ඒ වගේ එකක් ගත්තොත් ඒකේ තියෙන දේවල් ගැන මිනිස්සු විවෘතව කතා කරනවලු. ස්පොන්ටේනියස් පාටිසිපේෂන්, පාටිසිපේටරි ක්‍රිටිසිසම්. ඒ කියන්නේ ස්පොන්ටේනියස් ෂණිකව මේක මේ නවල් එක ගැන කතා කරනවා. ෂණිකව මේක හොඳයිද නරකයිද කියලා කියන. ෂණික ඒ කියන්නේ මේ නිකන් කතා කරනවා. ඔයා යාළුවෙකුයි කතා කරනවා කියලා හිතන්නකො. ඒ යාළුවයි ඔයයි මේ නවල් එක ගැන මේ ඒක හොඳයිද නරකයිද එහෙම කියනවා. නමුත් දැන් මේ ආර්ට් වර්ක් එකක් ගත්තට පස්සේ දැන් මේ ප්‍රධාන ඩොමිනන්ට් අප්‍රෝච් එකේ මේ අතීතයේ සිට පවත්වාගෙන ඉන්න ආර්ට් එක ඇනලයිස් කරන විදිහේ අන්න ඒ වගේ දෙයක් වෙන්නේ නැහැ. මිනිස්සු ක්ෂණිකව මේ ඩිස්කස් කරලා මේක හොඳයිද නරකයිද ඒ වගේ දෙයක් මේ ආර්ට් වර්ක් එක්ක බැඳිච්ච සමාජයේ එහෙම ඩිස්කෂන් යන ප්‍රමාණය අඩුයි කියලා කියන්නේ. මේ තියෙන but it is absent from most art history. මෙහෙම දෙයක් මේ ආර්ට් හිස්ටරි එකේවත් නැතිලු මේ ක්‍රිටිසිසම් කියන කතන්දරේ. මොකද මේ ආර්ට් වර්ක් ඇනලයිස් කරන්න තියෙන අප්‍රෝච් එක අතීතයේ සිට එන එකක් තමයි දැනටත් පාවිච්චි. මේ කියවන්න බලන්න. Similarly, novels and poems are read in a prescribed temporal sequence. Devoted exhibits. මේ put paid කියන්නේ මොකක්ද? නවත්තනවා කියන එක. put paid කියන්නේ නවත්තනවා කියන්නේ. put paid මේ මිනිස්සු එක්ක සාකච්ඡා කිරීම නැත්නම් මේවට විරුද්ධව කතා කිරීම කියන එක එච්චරම වෙන්නේ නැහැ කියන එක තමයි මේකෙන් කියන්නේ. Spontaneous කියන්නේ ක්ෂණික. The display of art museums serve as a warning of what critical practices can emerge when spontaneous criticism is suppressed. මේ කියන්නේ ආර්ට් මියුසියම් වල තියෙන ඩිස්ප්ලේ වලින් කියනවලු වෝනින් එකක් දෙනවලු මොන වගේ දෙයක් සිදු වෙන්න පුළුවන්ද මෙන්න මේ වගේ ඒකට විරුද්ධව කතා කිරීමෙන් කියන්නේ ක්‍රිටිසයිස් කරොත් මොකද්ද වෙන්න පුළුවන් කියන එක මේ කියන්නේ. දැන් මේ ආර්ට් වර්ක් එහෙම ඩිස්ප්ලේ කරලානේ තියෙන්නේ මේ කෞතුකාගාරේ. මේකේ මේ ඩිස්ප්ලේ කරලා තියෙන ආර්ට් වර්ක් බැලුවම අපිට ඒකෙන් තව දෙයක් නිරූපණය වෙනවලු. ඒක තමයි මේ ස්පොන්ටේනියස් ක්‍රිටිසිසම් නැත්නම් මේ ෂණික ඒකට විරුද්ධව කතා කිරීම නවත්තලා දාලා තියෙන වගේ ස්වභාවයක් තමයි ඒක දැක්කමත් පෙනෙන්නේ. ඒකෙන් වෙන්නේ ඉස්සරහටත් අර ක්‍රිටිසිසම් කියන එක නැතුව ඉස්සරහට ගමන් කිරීමට මේ උදව් වෙනවා කියන එක. ඒ කියන්නේ මිනිස්සු කතා කරන්නේ නැහැ ඔපන්ලි එයාලගේ අදහස් හොමාරු කරන්නේ නැහැ. එහෙම හින්දා මේ දැන්ට මේ ආර්ට් වර්ක් එහෙමත් දාලා තියෙන කුටි වල එහෙම අර නිකන් හරීම මේ කන්ෆයින්ඩ් විදියටනේ දාලා තියෙන්නේ. අන්න ඒ ප්‍රශ්න ටික ඉස්සරහටත් ඇති වෙනවා කියලා තමයි කියන්නේ. The museum public like any other audience experience art more rewardingly when given the confidence to express their views. Museum public
මියසියම් පබ්ලික් කියන්නේ මේ මියසියම් එක වටා එක්රොස් වෙන ජනයා කියන එක. අනිකුත් ඕඩියන්ස් වගේම අනිකුත් ප්‍රේක්ෂකයෝ වගේම මේ ඒ කට්ටියට ආර්ට්වර්ක් ගොඩාක් වැදගත් විදියට නැත්තම් ගොඩක් දැනෙන විදියට රිවෝඩින්ග්ලි මේ එයාලට මොන හරි දෙයක් Tamanට ලැබෙන විදියට මේ ඒක අත්විඳින්න පුළුවන්ලු එයාලගේ කන්ෆිඩන්ස් අපි හැදුවොත් ඒ කට්ටියන්ගේ දැක්ම ප්‍රකාශ කරන්න පුළුවන් විදියට. ඒ කියන්නේ දැන් තියෙන සෙටින් එකේ එයාලගේ අදහස් හොමාරු කරන ක්‍රියාවලිය වෙන්නේ නැහැනේ. දැන් අපි මේ ආර්ට් වර්ක්ස් ටික මේ ඩිස්ප්ලේ කරන විදිය මේකේ එන්වයරන්මන්ට් එක හැදුවොත් මේ ආර්ට් වර්ක් වලට විරුද්ධව කතා කරනවා නම් එහෙමයි ඇප්‍රීෂিয়েට් කරනවා නම් එහෙමයි තමන්ගේ අදහස මතය ගෙනියන්න පුළුවන් විදියට නැත්නම් කතා කරන්න පුළුවන් විදියට වාතාවරණය හැදුවොත් ආර්ට් වර්ක් එක අපිට තවත් හොඳට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් කියලා තමයි මේ කට්ටිය කියන්නේ. දැන් මෙතන මේ සෙටින් එක වෙනම විදියකට හදලා තියෙන්නේ. If appropriate work of fine art could be rendered permanently accessible to the public by means of high fidelity reproductions as literature and music already are, the public may feel somewhat less in a way of them. Unfortunately, that may be too much to ask from those who seek to maintain and control our establishment. මෙයා මේ කියනවා මේ මොකක් හරි මෙයාගේ මේ ෆයිනල් කන්ක්ලූෂන් එක දෙන්නේ මෙයා මේ ඔක්කොම කියලා මොකද්ද දැන් කරන්න ඕන කියන එකට පොඩි මේ මග පෙන්වීමක් තමයි කරන්නේ. දැන් මේ තියෙන ආර්ට් වර්ක් if appropriate works of fine art මේ තියෙන ඔරිජිනල් ආර්ට් වර්ක් වල මේ permanently accessible to the public මහජනයා සඳහා ස්ථිර වශයෙන්ම ලබා දෙන්න පුළුවන් නම් මේ ආර්ට් වර්ක් අපිට නිකම් ෆ්‍රීලි ලබා දෙන්න පුළුවන් කියලා හිතන්නකෝ. means high fidelity reproductions. ඒ කියන්නේ මේක හරියට high quality මේ copies විදියට අපිට මේ මහජනයාට ලබා දෙන්න පුළුවන් නම් අනිකුත් මාධ්‍ය වගේ ලිටරේචර් මේ පොත් වගේ අපිට මේක මේ චිත්‍ර කලාවේ තියෙන මේ වගේ නිර්මාණත් අපිට ඒ විදිහටම පබ්ලික් එකට ලබා දෙන්න පුළුවන් නම් the public may feel somewhat less in a way of them. ඒ කියන්නේ මොකද්ද? මේක කියන්නේ the public may feel somewhat less in a way. එච්චරම මේ පුදුම සහගත දෙයක් නොවේවි කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ ඒක මේ මෙච්චර මේ කෘතිම මේව ලොකු කරන්න ඕන දෙයක් වෙන එකක් නැහැ කියලා තමයි මේ කියන්නේ. ඒ කියන්නේ ඈත බව අඩු වෙයි කියලා තමයි කියන්නේ. way wonder sense of wonder unfortunately කනගාටුවෙන් උනත් that may be too much to ask from those who seek to maintain and control the art establishment. මේක මෙහෙම කරා නම් මිනිසුන්ගේ කලාවින්දනය වැඩි වෙනවා. නමුත් මේකට නම් මේ චිත්‍ර මේ වගේ කෞතුකාගාර කරන් යන මිනිස්සු කැමති වෙන්නේ නැහැ. මේක මේ කොපි කරලා විකුණන්න නම් කැමති කොපි කරලා මිනිස්සු අතරට යවන්න නම් කැමති වෙන එකක් නැහැ කියලා තමයි මෙයා අන්තිමට කන්ක්ලූඩ් කරන්නේ මෙයාගේ මේක. හරි මේ වීඩියෝ එකේදී ඔයාලා දැනගත්තේ කොහොමද IELTS වල මේ පැසේජ් එක ඇනලයිස් කරලා මේක තේරුම් ගන්න කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙත් අපි IELTS මේ වගේම පැසේජ් එකක් ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙනවා. Thank you very much for watching.